හරි. ඉතින් මම ඔයාලට අද කියලා දෙන්නම් කොහොමද මෙන්න මේ SK system පාවිච්චි කරලා අපි මාකට් එකේ හරියටම එන්ට්‍රි එකක් ගන්න කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි, ඉතින් මම මේක ඇනලයිස් කරන්න මම මේ කන්ෆර්මේෂන් අරගෙන තියෙන්නේ. ඉතින් ගෝල්ඩන් සෝන් එක සහ ඕඩර් බ්ලොක් මාක් කරලා තියෙනවා. ඉතින් තවත් අමතර දෙයක් තමයි අපි බලන්න ඕන හොඳම දෙයක් තමයි මෙන්න මේ පහළ තියෙන ලික්විඩිටි. මොකද මෙන්න මේ ලික්විඩිටි වලින් ගොඩක් දුරට මාකට් එකේ මූව්මන්ට් එක වෙනස් වෙනවා. මොකද මාකට් එක අප් වෙලා තියෙනවා නම් පහළ ලික්විඩිටි තියෙනවා නම් අනිවාර්යෙන් එන්නේ මේ ලික්විඩිටි එක පුරවන්න මාකට් එක අනිවාර්යයෙන්ම පහළට එන්න ඕන. ඉතින් අන්න ඒක නිසා තමයි මෙන්න මේ මම පහළ තියෙන ඕඩර් බ්ලොක් සහ ලික්විඩිටි හන්ට් හැමදේම මම මාක් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට කන්ෆර්මේෂන් මාක් කරගෙන ඔයාට පුළුවන් හොඳ ට්‍රේඩ් එකට ඔයාට යන්න පුළුවන්. ඒ වගේම ඔයාට හොඳ ආදායමක් ඔයාට මෙන්න මේ SK system එක පාවිච්චි කරලා ඔයාට ගන්න පුළුවන්.